හෙලෝ හෙලෝ ළමයි, කොහොමද? ඉතින් අද මම අරන් ආවේ අපේ බිස්නස් එකෙන් කරපු පුංචි සමාජ සත්කාරයක්. ඉතින් මේකට අපි තෝරගත්තේ ගර්භණී අම්මලා 10 දෙනෙක්. අපේ ප්‍රදේශයේ ඉන්න ගර්භණී අම්මලා 10 දෙනෙක් පවුල් සෞඛ්‍ය සේවා මධ්‍යස්ථානය හරහා අපි අහලා ගර්භණී අම්මලා 10 දෙනෙක් තමයි අපි මේකට තෝරගත්තේ. ඉතින් අපි තීරණය කරේ එයාලට ගර්භණී අම්මලට ඩෙලිවරි වෙලාවෙදිත් ඊට පස්සෙත් බබා හම්බුනාට පස්සෙත් අවශ්‍ය දේවල් තමයි අපි මේකට ගමු කියලා තීරණය කරේ. ඉතින් අපි ඒකට මේ ඉන්ක්ලූඩ් කරේ පැක් එක. ඒ කියන්නේ කතුර, නියපොතු කපන කටර් එක, බ්‍රෂ් එක, ඒ වගේ ඒවා තියෙන මේ පොඩි බොක්ස් එකයි, නැප්කින්, චීත්ත, ලොකු බේසමක්, සබන් පෙට්ටි, ඔන්න ඔය වගේ දේවල් තමයි අපි ඒ පැකේජ් එකට ඇතුළත්. ඉතින් ඔක්කොටම ප්‍රථමයෙන්ම හාමුදුරු නමක් වඩම්මලා ආශිර්වාදය ලබා ගත්තා. ඊට පස්සේ ගර්භණී අම්මලාට කෑම වේලක් දුන්නා. ඊට පස්සේ තමයි අපි එයාලට අරන් ගිය තෑගි එයාලට මේ විදිහට බෙදුවේ. ඉතින් මං හිතනවා අපි සතුටු වුණා වගේම එයාලත් ගොඩක් සතුටු වෙන්න ඇති කියලා මේක හින්දා. ඉතින් අපි තව ඉස්සරහටත් මේ වගේ දේවල් ගොඩක් කරන්න බලාපොරොත්තු වෙනවා.